ඔබට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට කියන්න යන්නේ ලංකාවේ ගොඩක් දෙනාගේ ආදරේ දිනාගත්තු විශිෂ්ට රංගන ශිල්පිනියක් වන අයිරාංගනි සේරසිංහ මහත්මියගේ ජීවිත කතාව. අයිරාංගනි සේරසිංහ මහත්මිය උපත ලැබුවේ 1927 ජූනි මාසේ 9 වෙනිදා තමයි. ඇගේ සම්පූර්ණ නම තමයි අයිරාංගනි රොක්සේනා මීදෙනිය. ඇගේ මව තමයි වයිරට් එල්ලාවල. ඒ වගේම ඇගේ පියා තමයි ජෝසප් හර්කියුලස් මීදෙනිය. ඒ වගේම ඇයට සහෝදරියන් දෙදෙනෙක් සහ එක් සහෝදරයෙක් හිටියා. අයිරාංගනි මහත්මිය පොඩි කාලේ ජීවත් වුණේ රුවන්වැල්ල ප්‍රදේශයේ තිබුණු මුදුගමුව කියන වලව්වේ තමයි. ඔහොම කාලයක් යද්දී ඇය කොළඹ ශාන්ත බ්‍රිජට් කන්‍යාරාමය බිෂොප් විද්‍යාලයේ සහ මහනුවර උසස් බාලිකා විද්‍යාලයනුත් අධ්‍යාපනය ලබාගෙන උසස් පෙළ විභාගයෙන් සමත් වෙලා විශ්වවිද්‍යාලයට යන්න අවස්ථාව ලබාගෙන තියෙනවා. කොහොම වුණත් ඇය කැම්පස් යනවට ඇගේ පියා පොඩ්ඩක්වත් කැමති වෙලා නැහැ. ඒ කොහොම වුණත් ඇගේ ඥාති සහෝදරියන්ගේ උදව් අරන් තම පියාවත් කැමති කරවගෙන 1947 කොළඹ විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙනවා. ඔහොම කාලයක් යද්දී පාසල් කාලේ ඉඳන්ම කලාව ගැන උනන්දුවක් තිබුණු හින්දම උසස් අධ්‍යාපනය අවසන් කරලා ඇය වැඩිදුරටත් කලාව හැදෑරීමේ අරමුණින් ලන්ඩන් නගරයට යනවා. එහිදී ඇය නර්තනය සහ රංගනය තමයි හදාරලා තියෙන්නේ. ඇය ලන්ඩනයේදී විශිෂ්ට විදියට කලාව හදාරලා අවසන් කරලා නැවත ලංකාවට ආවට පස්සේ ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්මා නිෂ්පාදනය කරපු පළමු සිනමාපටයේ සහ ලංකාවේ පළමු වර්ණ චිත්‍රපටයේ වන රේඛාව චිත්‍රපටයේ කතරිනා කියන චරිතයේ රඟපාන අවස්ථාව 1956 අවුරුද්දේදී ඇයට හිමි වුණා. එතනින් ආරම්භ වුණ අයිරාංගනි සේරසිංහ මහත්මියගේ රංගන ජීවිතය තුළ ඇය සංදේශය, දෙරවක් අතර, බක්මහදිගේ, සාගරයක් මැද, දෙවනි ගමන, දඩේම සහ අවරගිර වගේ විශිෂ්ට සිනමාපට ගණනාවකටම රංගනෙන් දායක වෙලා තියෙනවා. ඒ වගේම ඇය යශෝරාවය, දූදරුවෝ, නෑදෑයෝ, සත්පුරවැසියෝ, විහඟ ගීතය, මුතුකිරිල්ලි, තාත්තා, දූවරු වගේ විශිෂ්ට ටෙලි නාට්‍ය විශාල ප්‍රමාණයකටත් රංගනෙන් දායක වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඇය කාලයක් කොළඹ මියුසියස් විද්‍යාලයේ ඉංග්‍රීසි ගුරුවරියක් විදිහටත් ටයිම්ස් කියන සංගරාවේ කර්තෘවරියක විදිහටත් සේවය කරලා තියෙනවා. උසස් අධ්‍යාපනය අවසන් කරලා මහාචාර්යවරයෙක් විවාහ වෙලා ඉඳපු ඇය ඒ විවාහයෙන් දික්කසාද වෙලා නැවතත් වින්ස්ටන් සේරසිංහ මහතා සමග විවාහ වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඇයට පුතුන් දෙදෙනෙක් ඉන්නවා. ඉතින් මේ විදිහට ගත වුණ ඇගේ ජීවිතේ කලාකෘති සිය ගණනකටත් වඩා ප්‍රමාණයකට තම රංගනයෙන් දායක වෙලා තියෙනවා. ඇගේ රංගන දිවිය තුළ කලාකීර්ති ගැන විශිෂ්ට සම්මානයක් දිනා ගන්න ඇයට පුළුවන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, තව දේශ විදේශ සම්මාන රැසක්ම දිනා ගන්නත් ඇයට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට මෙරට කලාවට විශාල සේවාවක් සිදු කරපු අයිරාංගනි සේරසිංහ මහත්මිය සැබවින්ම ජාතියේ පිනට පහළ වුණු විශිෂ්ට කලාකාරණියක් තමයි. ඉතින් මේ වගේ තවත් ලෝකයේ ගැන නොදන්න දේවල් දැනගන්න සොනදැනම YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් දැනුම subscribe කරලා සොනදැනම YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.